शुभ दवा सख्या अद अभी बोलूँ सॉफ्ट लॉजिक प्रिज्म टीवी का मैं रिपेयर कर करने कहूँ दिखेला मैं क्या नहीं आलू नहीं दें और दू तुनक मैं और दू तुना हमारा की तरफ आगे पावजी कल दिए ना कस्टमर टीवी का अभी पावर ऑन कर लालू मैं क्या क्यों भी दिया था मैं विलाव का एलईडी ప్రతిపాటు ఎల్ఈడి బల్బ్ ఇక పత్తులా ఇకన సామాన్య విధి వడ కర్ణ టీవీగా మే పయ హయ హతకునొత్ ఎక దిగట వడ ఆయ ఆఫ్ కర్లా ఆన్ కరొత్ వడ కరన్నే అన్నే వగే ప్రశ్నయక్ తమై కివ్వే మేక మే మే టీవీ గత్రం మే దనట అవరుదు ఇకన కాలిన్ ఇక పారక్ మే వారంటీ కాలే అతులత రిపేర్ గా కర్లా ఫ్రీ హదా గత్త కివ్వా ఇట పస్సే మే तमाय दें और दू तुना हमारे पास मे लेडी अभी लदी ने आप ही गलोल बलमु मैं टीका गलव करता मैं विधि हटा और डबे ना थी मेके मे एल ई डी ठीक है टीवी बोर्ड डेकाई पावर सप्लाई बोर्ड डेकाई देखा इकट्ठा थी ना तारी बोर्ड डेक विधि टेन ने अभी बलमु मेके इतर वोल्टेज ला इंटी का चेक कर ला मैं आगे मुकाद प्रश्न ही किया गुड़ा दूर मैं आगे टीवी वाला चालू नहीं मैं वही टकाल नोट मटे के पार टीवी का करंग आवा एक है मैं यान टीवी का ऑन करा टोन में नहीं प्रश्न आता मैं दिवने ये तो कोटा मामा कर बैठे अभी इसरो मैं के डस्ट का उन्हें तो शुद्ध कर करना होने डस्ट का शुद्ध कर ला मैं इट वॉस अभी बलू को मामूली में पड़ा वोल्टेज एम दंगट तीन विधि पड़ा चक्कर बल अभी पास डस्ट शुद्ध कर लाइट वैसे बलमु हाँ भावे कट कनेक्ट कर गया था टीवी का अभी बलों में इतना से मल्टीमीटर एसी रेंज कर दागा था अभी बलों में बोर्ड कर 230 इनमें ना था ना समाटो वायर वाला प्रश्न है मैं इन नुलवा अभी मूल में बलानिया प्रश्न गला दिशी तिहाई बोल्ट पेन एसी मैं लोकन प्रश्न तीन आलो नहीं विलाट वेड कर रहा विलाट वेड कर रहा ये भी दिया मैं अरे मामा डीसी वोट डाला है मैं भी दिया कंडेंसर वोल्टेज पेन्न तुमसी दहाई वोल्ट भीतर डीसी पेन मल्टीमीटरिंग बोर्ड के प्राइमरी पत्ते वोल्टेज डीसी विनतन टेन का प्रश्न आज्ञा है तुमसी दहाई वोल्ट पेन अभी बलूँ मेरे पास से मैं मॉस्फेट कह रहा मैं मे नील पाट कोटू पेना मेघ दुलता मैं इतना चुपर ट्रांसफॉर्म है यागेतम सेकेंडरी अट वोल्टेज मैं हदला नीली अट अभी एट मैं चेक कर ला बलूँ मल्टीमीटर डीसी रेंज के मत आगे ना
අපිට මේ බෝඩ් එකේ වෝල්ටේජ් චෙක් කරනකොට සෙකන්ඩරි පැත්ත චෙක් කරද්දී අත්‍තරම යාළුවනේ මේ මේ ටීවී දැන් ඩිස්ප්ලේ ටීවී එකේ මේ මේ යකඩ බ්ලේඩ් එක තියෙනවනේ වටේ ආවරණේ අන්න ඒකට මේ ග්‍රවුන්ඩ් එක තියාගන්න පුළුවන් මේ මෙතන 37 වෝල්ට් ලයින් එකක් පෙන්නනවා ඒ කියන්නේ ස්ක්‍රීන් මේ අපේ ටීවී කේ බැක් ලයිට් වලට යන වෝල්ටේජ් ලයින් එක තමයි ඒ 37 වෝල්ට් එක. ඊට පස්සේ 1.1 වෝල්ටේජ් ලයින් එකත් මට මේ විදිහට බලා ගන්න පුළුවන්. 5 වෝල්ට් ලයින් එකත් 5.15ක් විතර පෙන්නනවා. 5.14යි. ඊට පස්සේ ट्वेल वोल्ट लाइन का दुलाह दशम बिंदु नम है ट्वेल वोल्ट लाइन का पेन गुडक दूर में वोल्टेज टीका हारी अभी कोकट बल मे आगे ड्राई सोल्डरिंग वगे तिबुनत यह प्रश्न या बोलो मेतन मे गुड़ा ड्राई सोल्डरिंग आने बोर्ड के हीट तेंग वाले टीक बड़ीपुर मे पुपुर मे मे तेंग मे बोर्ड के प्राइमरी साइड प्राइमरी मेतन मे मे निपाट को दिपत्ते मे इरी कड़ी पड़ी माकाल दी मे प्राइमरी साइड इतने मे කොකටත් අපි ඩ්‍රයි සෝල්ඩරින් තියෙන ටිකත් පහස්සකමු. එතකොට දැන් අපි වෙලාවඩකට වැඩ කරන ප්‍රශ්න මේ අපිට CRT ටීවී වල එහෙම ගොඩක් දුරට ඩ්‍රයි සෝල්ඩරින් පහස්සම හරියනවා. මේ වගේ අර ඒ තරම්ම ඩ්‍රයි සෝල්ඩරින් එන්නේ නැහැ. ඒත් මේ සමහර විටක වෙන්න පුළුවන් ඒකත් ටීවී කොන් වෙන්නේ නැති වෙන හේතුව. අපි ඩ්‍රයි සෝල්ඩරින් ටිකත් පහස්සගෙන කොකටත් මෙතන මේ मे वो वाष्पशीली सेंट हरी नत्ता ओडी कोलम वगे दाल अभी मे बोर्ड के अब मे मे पत्र वी अभी कंपोनेंट तीन पत्ते अरे आईसी टीके हेम बोर्ड क्लीन करना वड़ा थो मंग मे के शुद्ध करता है मे मुकद मे मिथन मे मेन आईसी मे डस्ट के हेम रुन हम वे प्रश्न है ना मैं मे आईसी वटेट अंदर बोड अरे विलाक अरे जलवाष्पगति कुरोड मे प्रश्न तेन अवा बोड मे शुद्ध विलाट सेंट सेंट वगैला उन्ना मैं अंदर बोर्ड बोड पिछ करता एक तबिट वैडी अत्र लेसिंग पासिंग कर सपोर्ट आना मटमेक मे अर मे विधि दीला पवन कर कपासी आम बेकट की तवलट मे बोर्ड वेटन विधि मे विधि एन टीका दागेना अभी बल मोन कल्ला अभी वेडी सार तकदा दिखाक तीन
එතකොට මේ බෝඩ් එකට කිසි ප්‍රශ්නයක් නැතුව මේ අපිට ඔන් කරගන්න පුළුවන්. ඒත් වැඩේ සාර්ථක නැහැ යාළුවනේ, මේ ටීවී එක ඒ කියන්නේ ඔන් වෙන්නේ නැහැ. ඒ හින්දා මම මේකට අලුතෙන් බෝඩ් එකක් ඕඩර් කරා. මේ අපිට මේ බෝඩ් එක කොළඹින් රුපියල් කූරිය එකත් එක්ක 7000ක් වගේ විතර යනකොට මේ ගෙන්න ගන්න පුළුවන්. අපිට මේ දැන් අලුතෙන්ම මේ සොෆ්ට්ලොජික් මේ මේජාදිම ටීවී එකක් ගන්න ගියොත් රුපියල් 90000ක් විතර වගේ වෙනවා මේ කඩේ. අපිට එහෙම කරගන්නට වැඩිය මේ වගේ මේ මේකටම සමාන බෝඩ් එකක් අපිට දාගෙන ටීවී කොට කොට දාගන්න පුළුවන් කියන්නේ අතරම රුපියල් 10000ක් ගියත් ඒක පාඩු නෑ. මොකද රුපියල් 80000ම ඉතුරු කරගන්න පුළුවන්. මේ LED පැනල් එකේ ගොඩක් දුරට ප්‍රශ්න එන්නේ නෑ. ටීවී කාඩ් එක තමයි ප්‍රශ්න එන්නේ. ඒ හින්දා මම මේ බෝඩ් එකටම ගැලපෙන මේ බෝඩ් එක ඕඩර් කරගත්තා. මේක මේ අර බෝඩ් එකත් එක බලද්දි හරියටම මේ සෙට් වෙනවා. ඒ USB ඊට පස්සේ වීඩියෝ ඔඩියෝ ජැක් ටිකයි මතර මේ VGA කේබල් එකක් ගහන්න පුළුවන් පෝට් එකකුත් තියෙනවා. ඒකම ඇන්ටනාව HDMI පෝට්. ඒවා හරියටම අර බෝඩ් එකට සේම් විදිහට තමයි තියෙන්නේ මේ බෝඩ් එකත්. ඒ හින්දා අපිට මේ මේ ටී බෝඩ් එකේ කේසින් එක කපන්නේ කොටන්නේ නැතුව එහෙම රීප්ලේස් කරගත්ත හැකි. අපි බලමු මේ හැමීට මේකේ තියෙන කනෙක්ටර් ටික ගලවලා අර බෝඩ් එක මේකට කොහොමද දාගන්නේ කියලා. මේ මෙතන උඩින්ම තියෙන යාළුවනේ බැක් ලයිට් මේ LED පටි වලට යන වෝල්ටේජ් ලයින් එක. ඒකේ කළුයි සුදුයි වයර් දෙකක් දාලා තියෙන්නේ. අපිට මේ මේ අලුත් බෝඩ් එකේ තියෙන යාළුවනේ මේ බැක් ලයිට් වලට යන වෝල්ටේජ් අවුට් පින් දෙකක් තියෙනවා, පෝට් දෙකක්. අපිට මේ මේ බෝඩ් එකේ දාලා තියෙනවා මේ ඊ අදාළ සෙක්ෂන් වලට මේ රීනේම් කරලා. ඒ හින්දා මේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහටම අපිට ධන රින හොඳට බලලා හයි කරගන්න තියෙන්නේ. මේ පරණ බෝඩ් එකේ අර පින් තුනේ කනෙක්ටරයක් තමයි දාලා දෙන්නේ. දැන් අලුත් බෝඩ් එකේ තියෙන තරම් පින් දෙකයි. ඒ හින්දා මම කරන වැඩේ මේකේ මේ එක ලයින් එකක් ගලවලා මේ කනෙක්ටරේ එක පින් එකකට අදාළ කොටස මම අයින් කරගෙන ඒක කපලා හදාගත්තා. ඒක අපිට එහෙම බැක් ලයිට් ලයින් එකට දීලා ඊට පස්සේ මෙතන තියෙනවා ස්පීකර් ලයින් එක. ලෙෆ්ට් රයිට් ස්පීකර් දෙකට යන වයර් දෙක තමයි මෙතන සෙට් වෙන්නේ. L දන L රින R දන R රින කියලා ගහලා තියෙනවා. ඒකත් බලාගන්න පුළුවන්. හරි ස්පීකර් ලයින් එකත් මේ විදිහටම ගහගත්තා. ඊට පස්සේ අපි ගලවගමු මේකේ ස්විච් බටන් වලට යන එක. ඒ කියන්නේ මෙතන තියෙන අතරම පුෂ් බටන් ස්විච් හතකුයි IR සෙන්සර් එකයි LED එකයි ඒ ටිකට යන ලයින් එක. මේ දැන් මේකේ හැටියට බලන්න මේ බෝඩ් එක මට දානවා නම් අලුතෙන් සිදුරු තව එකක් විදලා, ඒ කියන්නේ අතන තියෙන මේ ඉන්පුට් මේ බටන් හතට වඩා මේ අලුත් බෝඩ් එකේ බටන් හත දිග වැඩි. ඒ හින්දා අපිට ලේසිම ක්‍රමය තමයි අපි මෙයාගේ මේ කනෙක්ෂන් එක බලාගමු. එතකොට අපිට මේ මෙතන මේ පිටිපස්ස බෝඩ් එකේ ප්‍රින්ට් කරලා තියෙනවා. එතනින් බැලිය හැකි අලුත් බෝඩ් එකේ පරණ බෝඩ් එකේ ඒ අදාළ පින් වෙන වෙනම මේ ප්‍රශ්නයක් නැතුව එනවා නම් අපිට ඒ කනෙක්ටරේ එහෙම මේකට ගලවලා ගහගන්න පුළුවන්. අපි බලමු IR වලට යන ඊට පස්සේ LED එක ඊට පස්සේ පුෂ් බටන් ස්විච් හතට යන සිග්නල් ටික වයර් ටික ප්‍රශ්නයක් නැද්ද කියලා. ඒ පිළිවෙලටම බලාගත්තාම යාළුවනේ අපිට ප්‍රශ්නේ ගොඩ දාගන්න පුළුවන් ලේසියෙන්ම.
එහෙම ප්‍රශ්නයක් නැහැ මේ ඒ වයර් කනෙක්ෂන් එක පරණ වයර් කනෙක්ෂන් ටික මේ අලුත් බෝඩ් එකේ පින් ටිකටත් ඒ විදිහටම අපිට ගහ ගන්න පුළුවන් හරි ඒ වයර් එකත් මම ගලවලා ගහගත්තා අපිට ඊළඟට තියෙන්නේ LVDS කේබල් එකයි පවර් කේබල් එකයි ගලවලා මුණ ගන්න. මේකත් දාගමු. LVDS කේබල් එකත් මම බෝඩ් එක ගත්තු තැන ගත්තු තැනින් කිව්වේ ප්‍රශ්නයක් නැහැ ඒ දින විදිහටම ගලවලා කනෙක්ට් කරගන්න කියලා. හරි මම ඒ විදිහටම LVDS කේබල් එකත් ගහගත්තා. LVDS කේබල් එකෙන් තමයි ආලුවනේ ස්ක්‍රීන් එකට අදාලා ඩේටා ටික සේරම ट्रांसमिट कराने पावर केबल लगात अभी आगे पोर्ट कर मैं भी धीरे गा गामु संबंध कर गामु හරියලුනේ කනෙක්ටර් ටික මගෙන වයර් ටික මම සම්බන්ධ කරගත්තා අපි බලමු මේ බෝඩ් එකේ හෝල් ටික මේ යන තව වලටම සෙට් වෙනවද කියලා බලලා මේක මෙතන अदालत माउंट करके ना टीवी को ऑन कर ला बलमु अबे वैडी सार तो कर गया
හරි අල්ලන්න මම ටීවී එක මුහුණ රූප පේන විදිහට මගේ පැත්තටම හරවා ගන්නම් රුපියල් 90000 ටීවී එක රුපියල් 10000ක් වත් යන්නේ ඇත්තටම බෝඩ් එකයි ඊට පස්සේ බෝඩ් එක මාරු කරන්නයි ගන්න මුදලත් එක්ක බලද්දී අපිට සෑහෙන මේ අඟල් 32 ටීවී එකක්නේ මේ සෑහෙන්න වටිනවා මෙහෙම රිපෙයාර් කරගන්න එක හරි මම මේකට පවර් දීලා අපි බලමු ප්‍රශ්නයක් නැතුව දැන් ඔන්නෙන්න ඕනේ මේකේ LED පැනල් එකේ ප්‍රශ්නයක් තිබුණා කියලා කිව්වෙත් නෑ මේ සාමාන්‍ය විදිහට වැඩ කරනවා ආයේ පළවෙනි දවසට වැඩ කරන්නේ නෑ සතියට එකපාරක් වැඩ කරනවා වගේ තිබුණා කියලා කිව්වේ බලමු හරි මේ ස්ටෑන්ඩ් බයි ලයිට් එක පත් වෙනවා හරි මම පවර් බටන් එක ගැබුවා හරි ස්ක්‍රීන් එක ආවා හරි ආවනේ ස්ක්‍රීන් එක එනවා ප්‍රශ්නයක් නැහැ ටීවී එක ඔන් වුණා හරි මම ටීවී එක රිමෝට් එකෙන් ඔන් කරලා අපි බලමු දැන් channel මම ටීවී ඒ ටීවී මෝඩ් එකේ තමයි මේ රන් කරලා channel දෙක තුනක් අහු වෙනවද කියලා බලමු ට්‍යුනින් වලට ගිහිල්ලා ඔටෝ ට්‍යුනින් දෙමු අපි හරි channel search වෙනවා හරි ප්‍රශ්නයක් නැහැ අලුනේ මේ මම මේ විදිහට සිරස අහුණ channel එකක් මේ දාගත්තා මේ හරි අලුනේ අපේ වැඩේ සාර්ථකයි DS electronic එක එකතුලා හිටියට සුබ දවසක්